ආයුබෝවන් දුවේ පුතේ 3 4 5 ශ්‍රේණිවලට අදාළව ගණිත ගැටලුවක් විසඳන්නේ කොහොමද කියලා අපි අද බලමු. අපිට ලැබෙන ගැටලුව තමයි පොත් 80කින් අටෙන් පහක් කීයද? පොත් 80කින් අටෙන් පහක් කීයද? පොත් 80න් අටෙන් පහක් කීයද කියලා බලන්න කලින් අපි බලමු පොත් 80න් අටෙන් එකක් කීයද කියලා. පොත් 80න් අටෙන් එකක් කීයද කියලා හොයන්න නම් අපි 80 බෙදනවා අටෙන්. අටට අට ඒවා එකයි, එක් වරක් අට අටයි. අටෙන් අටක් අඩු කරාම බිංදුවයි. බිංදුව ගන්නවා පහළට, බිංදුවට අටේ ඒවා නෑ, උඩින් බිංදුව ලියනවා. අට වරක් බිංදුව බිංදුවයි, බිංදුවෙන් බිංදුවක් අඩු වුණාම බිංදුවයි. අපිට පිළිතුර විදිහට ලැබෙනවා 10. පොත් 80කින් අටෙන් එකක් 10යි. දැන් අපි බලමු පොත් 80න් අටෙන් එකක් 10 නම් පොත් 80න් අටෙන් පහක් හොයන්නේ කොහොමද කියලා. අටෙන් එකක් 10 නම් අටෙන් පහක් බලන්න අපි 10 ගුණ කරනවා පහෙන්. 10 පහෙන් ගුණ කරාම අපිට පිළිතුර විදිහට ලැබෙනවා 50. එහෙනම් දුවේ පුතේ පොත් 80න් අටෙන් පහක් කීයද? 50යි.